Adobe Premiere වලින් වීඩියෝ එකක ස්පීඩ් එක චේන්ජ් කරන්න ක්‍රම තුනක්. අයබෝන් කියලා පිළිගන්න අපේ brand new tutorial එකකට. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරන්නේ Adobe Premiere Pro use කරලා ඔයාලට වීඩියෝ එකක ස්පීඩ් එක වෙනස් කරලා slow motion නැත්නම් fast forward effect හදාගන්න පුළුවන් ක්‍රම තුනක් ගැන. ඉතින් වීඩියෝ එකක් slow motion කරද්දී ඔයාලා මූලිකව සැලකිලිමත් වෙන්න ඕන දේ තමයි ඔයාලට පුළුවන් highest frame rate එකෙන් ඔයාලගේ වීඩියෝ එක රෙකෝඩ් කරන එක. ඔයාලා තාමත් අපේ channel එක subscribe කරලා නැත්නම් පහළ තියෙන subscribe button එක click කරගෙනම අපි යමු වීඩියෝ එකට. ඉතින් සුපුරුදු විදිහටම මම වීඩියෝ ප්‍රොජෙක්ට් එකක් ක්‍රියේට් කරලා මට අවශ්‍ය විදිහේ වීඩියෝ ක්ලිප් එකක් මගේ Premiere timeline එකට import කරගෙන තියෙනවා. ඉතින් අපි මේ වීඩියෝ එක play කරලා බලමු මොන වගේ වීඩියෝ ක්ලිප් එකක්ද අපි තෝරගෙන තියෙන්නේ කියලා. ඉතින් මේ වගේ වීඩියෝ එකක් fast forward නැත්නම් slow motion කරගන්න පුළුවන් පළවෙනි ක්‍රමය තමයි speed and duration කියන option එක use කරන එක. අපි බලමු ඒක use කරලා කොහොමද වීඩියෝ එකක් slow motion නැත්නම් fast forward කරගන්නේ කියලා. ඉතින් මම ඉස්සෙල්ලාම කරන්නේ මගේ වීඩියෝ එක right click කරන එක වීඩියෝ එක right click කරලා speed and duration කියන option එකෙන් මෙන්න මේ speed and duration window එක open කරගන්නවා. ඉතින් මෙතනදී ඔයාලට පුළුවන් ඔයාලගේ වීඩියෝ එකේ ස්පීඩ් එක වෙනස් කරගන්න මෙන්න මෙතන තියෙන 100% value එක change කරලා. ඉතින් මෙතනදී ඔයාලා 100% වලට වඩා වැඩි ස්පීඩ් එකක් දුන්නොත් ඔයාලට පුළුවන් ඔයාලගේ වීඩියෝ එක ස්පීඩ් අප් කරගන්න. එහෙම නැත්නම් 100% වලට වඩා අඩු value එකක් දුන්නොත් ඔයාලට පුළුවන් slow motion වීඩියෝ එකක් හදාගන්න. ඉතින් මෙතන මම percentage value එක 150ක් දීලා මේ window එක okay කරගන්න. ඔයාලට පේන්නේ නැති window එක okay කරගත්තට පස්සේ මේ video clip එකේ duration එක අඩු වෙනවා. ඒ වගේම මේ විදිහට කලින්ට වඩා fast play වෙන video clip එකක් අපිට හම්බෙලා තියෙනවා. ඉතින් මම අහපව පාරක් මගේ වීඩියෝ එක right click කරනවා. right click කරලා speed and duration කියන option එකට යනවා. ඉතින් මම මෙතනදී අහපව පාරක් මගේ වීඩියෝ ක්ලිප් එකට 100% ස්පීඩ් එකක් දෙනවා. ඉතින් ඔයාලට ඊළඟට පේන ඇති ඩියුරේෂන් කියලා ඔප්ෂන් එකක් තියෙනවා. ඉතින් අපි වීඩියෝ එකක් ස්පීඩ් අප් කරද්දී වීඩියෝ එකේ ඩියුරේෂන් එක අඩු වෙනවා. ඒ වගේම අපි වීඩියෝ එකක් ස්ලෝ මෝෂන් කරද්දී වීඩියෝ එකේ ඩියුරේෂන් එක වැඩි වෙනවා. ඉතින් අපිට පුළුවන් මේ ඩියුරේෂන් කියන වැලියු එක යූස් කරලා අපිට අවශ්‍ය ටයිම් එකකට වීඩියෝ එක ස්ලෝ මෝෂන් කරගන්න. එහෙම නැත්නම් ෆාස්ට් ෆෝවර්ඩ් කරගන්න. ඉතින් මෙතනදී මට හම්බෙලා තියෙනවා මිනිත්තු එකයි තප්පර 19ක වීඩියෝ ක්ලිප් එකක්. ඉතින් මට අවශ්‍ය මේක තප්පර 30කදී ඉවර වෙන විදිහට හදාගන්න. එහෙම නැත්නම් ෆාස්ට් ෆෝවර්ඩ් කරගන්න තප්පර 30කට. ඉතින් මම කරන්නේ මෙතන ඩියුරේෂන් වැලියු එකට 30 seconds දෙන එක. ඉතින් මේ විදිහට තප්පර 30ක් දුන්නාට පස්සේ ඔයාලට පේන්න තියෙනවා ඔයාලගේ වීඩියෝ එකේ ස්පීඩ් එක මේ විදිහට වැඩි වෙලා තියෙනවා. අපිට පුළුවන් මේ වීඩියෝ එක ඕකේ කරලා මෙන්න මේ විදිහට තප්පර 30ක ඩියුරේෂන් එකක් තියෙන වීඩියෝ ක්ලිප් එකක් මේ විදිහට හදාගන්න. ඉතින් අපි අපව පාරක් මේ ඔප්ෂන් එක undo කරගමු. control z press කරලා. මම අපව පාරක් right click කරලා speed and duration වලට යනවා. ඉතින් මට දැන් ඕනේ මේ වීඩියෝ ක්ලිප් එකේ ඩියුරේෂන් එක විනාඩි 2ක් දක්වා වැඩි කරගන්න. අපි මෙතනට විනාඩි 2ක් දීලා බලමු මොකක්ද අපිට වෙන්නේ කියලා. ඉතින් ඔයාලට පේන ඇති 165 දක්වා අපේ වීඩියෝ එකේ ස්පීඩ් එක ඩියුරේෂන් එක වැඩි වෙනවත් එක්කම අඩු වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට අපිට පුළුවන් ස්ලෝ මෝෂන් වීඩියෝ එකක් හදාගන්න. ඒ වගේම ඔයාලට ඕන නම් ගොඩක් ස්මූත් විදිහට ඔයාලගේ ස්ලෝ මෝෂන් වීඩියෝ එක තියාගන්න ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන ෆ්‍රේම් සෑම්පලින් කියන ඔප්ෂන් එක ඔප්ටිකල් ෆ්ලෝ වලට මාරු කරන්න. ඔප්ටිකල් ෆ්ලෝ වලට මාරු කළා මේ වින්ඩෝ එක ඕකේ කරලා ඔයාලට පුළුවන් ගොඩක් ස්මූත් විදිහේ වීඩියෝ ක්ලිප් එකක් හදාගන්න. ඒ වගේම ඔයාලට ඕන නම් මේකේ ෆ්‍රේම් මෝඩර් එක අගේ ඉඳන් මුලට ප්ලේ කරන්න ඔයාලට පුළුවන්
මෙන්න මෙතන තියෙන රිවර්ස් ස්පීඩ් කියන ඔප්ෂන් එක යූස් කරලා රිවර්ස් වෙන විදිහේ වීඩියෝ ක්ලිප් එකක් හදාගන්න. ඉතින් ඔය විදිහට තමයි ස්පීඩ් ඇන්ඩ් ඩියුරේෂන් යූස් කරලා වීඩියෝ එකක් ස්ලෝ මෝෂන් හෝ ෆාස්ට් ෆෝවර්ඩ් කරගන්නේ. ඉතින් ඊළඟ ක්‍රමේ රේට් ස්ට්‍රෙච් කියන ටූල් එක යූස් කරලා අපිට පුළුවන් වීඩියෝ එකක ස්පීඩ් එක චේන්ජ් කරගන්න. ඉතින් රේට් ස්ට්‍රෙච් ටූල් එක අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන තියෙන රිපල් එඩිට් ටූල් ගෲප් එක ඇතුලේ. මම මේ විදිහට රිපල් එඩිට් ටූල් ගෲප් එකට ඇතුළට ගිහිල්ලා මේ විදිහට ක්ලික් කරගෙන ඩ්‍රැග් කරලා මම ටූල් ගෲප් එක ඕපන් කරගන්නවා. ඊට පස්සේ තුන්වෙනියට තියෙනවා අපිට රේට් ස්ට්‍රෙච් ටූල් එක. නැත්නම් ඔයාලට පුළුවන් කීබෝඩ් එකේ R අකුර ප්‍රෙස් කරලා මේ ටූල් එක ඇක්ටිව් කරගන්න. ඉතින් මේ ටූල් එක යූස් කරලා ඔයාලට පුළුවන් වීඩියෝ ක්ලිප් එකක ඉන් එකෙන් හරි අවුට් එකෙන් හරි මේ විදිහට ස්ට්‍රෙච් කරලා ඔයාලට ඩියුරේෂන් එක ඇඩ්ජස්ට් කරලා ඊට සමානව වීඩියෝ එක ස්ලෝ මෝෂන් කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ වීඩියෝ ක්ලිප් එකේ ඩියුරේෂන් එක රේට් ස්ට්‍රෙච් ටූල් එක යූස් කරලා අඩු කරගන්නවා. ඉතින් මෙතනදී වෙන්නේ වීඩියෝ එක කට් වෙන එක නෙමෙයි, ඔයාලා දෙන ඩියුරේෂන් එකට අදාළව වීඩියෝ එක ස්පීඩ් අප් වෙන එක. අපි ප්ලේ කරලා බලමු අපේ ඔරිජිනල් වීඩියෝ ක්ලිප් එක කොයිතරම් ස්පීඩ් වෙලා තියෙනවද කියලා. ඉතින් මම හබව පාරක් රේට් ස්ට්‍රෙච් ටූල් එක යූස් කරලා මෙන්න මේ වගේ ගොඩක් අඩු ඩියුරේෂන් එකකට මගේ වීඩියෝ එක හදාගන්න. ඉතින් ඔයාලට පේනවා ඉතින් ගොඩක් ස්පීඩ් අප් වෙලා තියෙනවා මගේ වීඩියෝ ක්ලිප් එක. මම මේ සෙටින්ස් ටික ආපහු පාරක් අන්ඩු කරගන්න. ඉතින් මම ඊළඟට කරන්නේ මේ ටූල් එක යූස් කරලා ස්ලෝ මෝෂන් වීඩියෝ එකක් හදාගන්නේ කොහොමද කියලා ඔයාලට කියලා දෙන එක. ඒකට කරන්න දෙන්නේ බොහොම සරල දෙයක්. මේ ටූල් එකම යූස් කරලා ක්ලිප් එකේ ඩියුරේෂන් එක මේ විදිහට වැඩි කරගන්න. ක්ලිප් ඩියුරේෂන් එක වැඩි කරලා ඔයාලට පුළුවන් ස්ලෝ මෝෂන් ඉෆෙක්ට් එකක් ක්‍රියේට් කරගන්න. ඉතින් රේට් ස්ට්‍රෙච් ටූල් එක ඔයාලට ගොඩක් වැදගත් වෙනවා. ටයිම්ලයින් එකක වීඩියෝ ක්ලිප් arrange කරාට පස්සේ empty area වලට ගැලපෙන විදිහට ඔයාලට වීඩියෝ ක්ලිප් එකේ ස්පීඩ් එක අඩු වැඩි කරගන්න අවශ්‍ය වෙච්ච වෙලාවට. ඉතින් තුන්වෙනි ක්‍රමය තමයි ස්පීඩ් රෑම්පින්. ඉතින් ටයිම් රීමැපින් ඔයාලට enable කරගන්න පුළුවන් වීඩියෝ ක්ලිප් එකට right click කරලා show clip keyframe කියන option එකට ගිහිල්ලා මෙන්න මෙතන තියෙන ටයිම් රීමැපින් වලට එන්න. ඊට පස්සේ ස්පීඩ් කියන option එක දෙන්න. මම මේ ක්ලිප් එක මෙන්න මේ විදිහට ටිකක් වැඩිපුර විසිබල් දෙන්න height එක වැඩි කරගන්නවා. දැන් ඔයාලට පේනවා ඇති වීඩියෝ ක්ලිප් එක මැදින් අපිට key frame add කරගන්න පුළුවන් විදිහේ curve line එකක් add වෙලා තියෙනවා. ඉතින් time remapping use කළාට පුළුවන් වීඩියෝ ක්ලිප් එකක තෝරාගත්ත කොටසක් විතරක් speed up කරන්න හෝ slow motion කරගන්න. අපි බලමු කොහොමද ඒක කරන්න කියලා. ඉතින් මම මේ වීඩියෝ එක මේ විදිහට play කරනවා. ඉතින් time remapping කරගන්න මම ඉස්සෙල්ලාම කරන්නේ මට slow motion හෝ speed up වෙන්න ඕනි කොටස keyframe කරගන්න එක. ඉතින් මම ඉස්සෙල්ලාම මෙන්න මේ වගේ මට අවශ්‍ය තැනකට keyframe එකක් add කරගන්නවා. ඊට පස්සේ මම මේ විදිහට playhead එක ගෙනල්ලා මට ඊළඟට අවශ්‍ය තැනට keyframe එකක් මේ විදිහට add කරගන්නවා. ඔයාලට පුළුවන් මෙන්න මෙතන තියෙන add or remove keyframe කියන බටන් එක use කරන්න. නැත්නම් effect control වල තියෙන time remapping කියන option එකෙන් keyframe add කරගන්න. ඉතින් මේ විදිහට keyframe කරාට පස්සේ ඔයාලට පුළුවන් මේ මැදින් අල්ලලා drag කරලා ඔයාලගේ වීඩියෝ ක්ලිප් එකේ ස්පීඩ් එක වැඩි කරගන්න. මම මෙතනදී 100% විතර ස්පීඩ් එකක් තියාගෙන මේ වීඩියෝ එක ප්ලේ කරගන්නවා. මොන වගේ රිසල්ට් එකක්ද අපිට ඇවිල්ලා තියෙන්නේ කියලා බලන්න. ඉතින් මම හිතනවා මේ ස්පීඩ් එක ටිකක් මදි. මම තව ටිකක් මේ ස්පීඩ් එක වැඩි කරගන්නවා. මෙන්න මේ විදිහට. ඔයාලට පේනවා ඇති අපි තෝරගත්ත කොටස විතරක් ස්පීඩ් අප් වෙලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මෙන්න මේ විදිහට මේ ස්පීඩ් වෙලොසිටි කර්ව් එක එඩිට් කරගන්න. මෙන්න මේ
අයිකන්න එක උඩ එක පාරක් ක්ලික් කරලා මෙන්න මේ විදිහට දෙපැත්තට ඩ්‍රැග් කරලා ඔයාලට පුළුවන් මේ ස්පීඩ් එක වැඩි වෙන වේගය අඩු වැඩි කරගන්න. ඉතින් ඒ වගේම මෙන්න මේ හැන්ඩල් වලින් අල්ලලා ඔයාලට පුළුවන් මේකේ ස්මූත්නස් එක මේ විදිහට වැඩි කරගන්න. ඉතින් අපි බලමු වීඩියෝ එක ප්ලේ කරලා අපේ ෆයිනල් අවුට්පුට් එක මොන වගේද කියලා. අපි තව චුට්ටක් මේ වීඩියෝ එකේ ස්පීඩ් එක මේ විදිහට වැඩි කරගමු. ඉතින් අපි ළඟට බලමු ටයිම් රීමැප් වලින් කොහොමද ස්ලෝ මෝෂන් කරගන්නේ. ඉතින් මේ වීඩියෝ ක්ලිප් එක මේ වෙද්දි ස්ලෝ මෝෂන් ප්ලේ වෙන වීඩියෝ ක්ලිප් එක. ඒ හින්දා මම මේ ස්ලෝ මෝෂන් කරගන්න කලින් මේ වීඩියෝ එකේ ස්පීඩ් එක ටිකක් වැඩි කරගන්නවා. මම මේකට කරන්නේ key frames add කරන්නේ නැතුව මේ curve එක මේ විදිහට adjust කරගන්න එක. මම 200කින් මගේ වීඩියෝ එකේ ස්පීඩ් එක අප් කරගත්තා. අපි බලමු වීඩියෝ එක ප්ලේ කරලා මොන වගේ අවුට්පුට් එකක්ද හැදිලා තියෙන්නේ කියලා. මම හිතන 300ක් විතර කරගත්තා නම් හොඳයි. ඉතින් මට අවශ්‍ය වෙන්නේ මේ තෝරගත්ත කොටසක් ස්ලෝ මෝෂන් කරගන්න. මම ඒකට කලින් වගේම කරන්නේ අවශ්‍ය ෆ්‍රේම් ටිකට key frames set කරගන්න එක. මේ වීඩියෝ ක්ලිප් එක මේ විදිහට ටිකක් zoom කරගන්න control එකත් එක්ක mouse wheel එක කරකවන්න. මට අවශ්‍ය මෙන්න මෙතන ඉඳන් key frame එකක් දාගන්න. මම මෙතනින් plate එක තියලා add or remove key frame button එක press කරනවා. ඊට පස්සේ මෙන්න මේ විදිහට වීඩියෝ එක ප්ලේ කරලා මෙන්න මේ හරියට එනකම් වීඩියෝ ප්ලේ හෙඩ් එක ගෙනල්ලා ආය පාරක් key frame එකක් දාගන්න. දැන් අපිට ස්ලෝ මෝෂන් කරන්න තියෙන්නේ කලින් කරපු වැඩේ ඔපොසිට් එක මේ curve එක යටට drag කරන එක. මම මෙන්න මේ වගේ හදා ගන්නවා මගේ වීඩියෝ ක්ලිප් එක. මම ටයිම්ලයින් එක ටිකක් zoom out කරගත්තා. අපි බලමු ප්ලේ කරලා අපේ ෆයිනල් රිසල්ට් එක මොනවා වගේද කියලා. ඔයාලට පේන ඇති ගොඩක් ස්මූත් ස්ලෝ මෝෂන් ක්ලිප් එක අපිට ක්‍රියේට් වෙලා තියෙනවා. ඉතින් මම කලින් වගේම මේ velocity value එක ටිකක් change කරගන්න මේ icon එක උඩ ක්ලික් කරලා මේ විදිහට drag කරනවා. ඊළඟට අපි මේ curve එක මේ විදිහට හදාගමු. අපි බලමු අපේ ෆයිනල් අවුට්පුට් එක මොන වගේද අපිට හම්බෙලා තියෙන්නේ කියලා. ඉතින් අද වීඩියෝ එකෙන් අපි කතා කරේ සිනමැටික් ටයිප් එකේ වීඩියෝ එඩිට් කරන කෙනෙක්ට ගොඩක් වැදගත් වෙන ස්ලෝ මෝෂන් සහ ෆාස්ට් ෆෝවර්ඩ් ඉෆෙක්ට් හදාගන්න පුළුවන් ක්‍රම 3ක් ගැන. ඉතින් අද වීඩියෝ එකෙන් ඔයාලා අලුත් දෙයක් ඉගෙන ගත්තා නම් අපේ channel එක අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරගන්න. ඔයාලට අපේ notifications ඔයාලගේ ළඟටම ගෙන්න ගන්න ඕන. ඒ වගේම අපිව social media වල follow කරන්න අමතක කරන්න එපා. මේ වගේම අලුත් දෙයකින් අපි ආයෙත් හම්බෙමු. ඔයාලට සුබ දවසක්.